රුවන්වැලි පාදම හරිය නලල තියලා බුදුරජාණන් වහන්සේට ජීවිතේ පූජා කරන්න පාන්දරම එලකිරි වලින් එලකිරි ටිකක් හොයාගෙන පිරිසුදුව ඒක හොඳට පෙරලා අරගෙන පින්වත්නි කෙලෙස් සහිත කාටවත් ඉඳුල් කරන්න දෙන්නේ නැතුව ඒ එලකිරි වලින් කිරිහාර ලොකු පාත්‍රයක් හදලා පාන්දර පහමාරත් හයත් අතර කාලේ මහසෑයට පූජා කරන්න ජීවමාන සංඥාවෙන් ලොකු පැන් පාත්‍රයක් පූජා කරන්න, කුණු පැන් පාත්‍රයකුත් පූජා කරන්න පහමාරත් හයත් අතර. ඇයි එහෙම වෙලාවල් කියන්නේ කියලා එහෙම අහන්න එපා, මට ඒවා මේ වෙලාව කියන්න වෙලාවක් නෑ. එහෙම පූජා කරලා ජීවිතයේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්න පහුවෙනිදා ඉඳලා ඔයගොල්ලෝ හිතුවට වඩා හිත වැඩෙනවා. හැබැයි පහමාරත් හයත් අතර කාලේම කිරිහාර පූජා කරන්න ඕන. එල කිරි වලින්ම හදන්න ඕන. ඊට පස්සේ කිරිහාර ටික ඔක්කොම පූජා කරලා ඉවර.